guys, අද අපි යන්නේ අනුරාධපුර අංගම ප්‍රදේශයේ තියෙන ආඩිගල හෙවත් ආඩියාගල රජමහා විහාරයට. මේ පන්සල විශේෂ වෙන්න හේතු ගොඩක් තියෙනවා. අද අපි යන්නේ පන්සලේ පොඩි කන්දක් තියෙනවා. ඒකේ හයික් එක කරන්න. අපි දැන් පන්සල පේනවානේ තමයි ඉන්නේ. එන පාරේ නම් වීඩියෝ එකක් කරේ නෑ. මම ලොකේෂන් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. දැන් මේ නතර වෙලා ඉන්නේ ලස්සන ලොකේෂන් එක. මම මුලින්ම කියන්නම් පන්සලේ ලොකේෂන් එක ගැන. ආඩිගල රජමහා විහාරය කියලා මැප් එකේ සෙට් කරාම පන්සලේ ලොකේෂන් එක හරියටම පෙන්නනවා. මේ පන්සලට පැති දෙකකින් එන්න පුළුවන්. ඔයාලා කුරුණෑගල පාරේ එනවා නම් තඹුත්තේගමට ඇවිල්ලා තඹුත්තේගම පොලිසිය ළඟ තියෙන පාරෙන් ඇතුළට කිලෝමීටර් 12ක් විතර ආවම පන්සලට එන්න පුළුවන්. අනිත් පාර තමයි පුත්තලම් පාරෙන් එනවා නම් පුත්තලම් පාරෙන් රාජංගනයේ හන්දියට ඇවිල්ලා රාජංගනයේ හන්දියෙන් ඇතුල් පාරේ කිලෝමීටර් 13ක් වගේ දුරක් ආපුවම පන්සලට එන්න පුළුවන්. පන්සලේ විශේෂත්වය මම වීඩියෝ එක අතරතුරේ කියන්න. දැන් යමු වීඩියෝ එකට. ඕගොල්ලෝ මේ පන්සල ගැන දන්න විශේෂම කරුණ තමයි ජැක්සන් ඇන්තනි අධ්‍යක්ෂණය කරපු අබා චිත්‍රපටිය රූපගත කළේ මේ පන්සලේ. ඒ වගේම අනුරාධපුර යුගයේ ක්‍රිස්තු පූර්ව දෙවන සියවසට අයත් ඉතා පැරණි පන්සලක් තමයි මේ ආඩිගල රජමහා විහාරය කියන්නේ. මේ පන්සලේ තියෙනවා ඒ බව සනාථ කරන්න ගල් ගුහාවක් සහ ශිලා ශිල්පි දෙකක් තියෙනවා. ඒ වගේම අතීත තොරතුරු රසක් තියෙන පන්සලක් තමයි ආඩිගල රජමහා විහාරය කියලා කියන්නේ. මෙතන පාරේ උඩට තමයි යන්න තියෙන්නේ. වැඩි කට්ටිය එන්නේ නැති හින්දා පාර කැලෑ වැහිලා වගේ තියෙන්නේ. අපි යමු බලන්න. පාරකුත්